අයිබෝන් කියලා පිළිගන්න මගල හැමෝම එන්නේ සෙලුට් channel එකේ තවත් අලුත් මලුත් වීඩියෝ එකකට. හරි හැමදාම වගේම අදත් මම අරන් ආවේ unboxing and full review එකක්. රයිට් ඔයගොල්ලෝ thumbnail එකෙන් දකින්න ඉතින් මොකක්ද අරන් ආපු වීඩියෝ එක කියලා. රයිට් ඒ තමයි i16 Ultra කියන මේ ස්මාර්ට් වොච් එකේ unboxing and full review එකක්. රයිට් අතර මම unboxing and full review විතරක් නෙමෙයි e-money content ඒ වගේම ටෙක් content මම ගොඩක් අරන් එවලා තියෙනවා. ඒ වගේම අරන් එන බලාපොරොත්තු වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මගේ channel එකේ subscribe කරලා තියාගත්තොත් ඒ වීඩියෝස් බලන්න channel එක subscribe කරලා නැත්නම් නිවන් subscribe කරලා තියාගන්න කියලා පුංචි ලියුමකුත් කරනවා. ඒකෙම ඊට පස්සේ bell icon එකත් ඔයාලා දාලා තියාගත්තොත් තමයි වීඩියෝ දාපු ගමන් notification එකක් කරා ඔයගොල්ලන්ට වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. right ඒ වගේම මතක් කරනවා මේ වීඩියෝ එක skip නොකර බලන්න. skip නොකර බලලා ඉවරලා වීඩියෝ එක like කරන්න, comment කරන්න, හැමෝටම බලන්න share කරන්න. ඒ වගේම වීඩියෝ එක බලලා අඩුපාඩු තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මොකද ඊළඟ වීඩියෝ වලදී මම අඩුපාඩු හදාගෙන ඔයගොල්ලෝ හොඳ content එකක් අරගෙන මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මගේ අනිත් වීඩියෝස් බලන්න. watch reviews බලන්න. ඔයගොල්ලෝ ඒ watch reviews බැලුවේ නැත්නම් පල්ලෙහා ඒකට අද description එකේ links දාලා තියන්න. ඔයගොල්ලන්ට පුළුවන් ඒ වීඩියෝස් බලන්න. ඒ වීඩියෝස් බලලා අඩුපාඩු මොනවා හරි තියෙනවා නම් කියන්න. අනිවාර්යයෙන්ම මම අඩුපාඩු ටික හදා ගන්නම්. right එහෙනම් වැඩි කතා කරගෙන ඉන්න ඕනේ. අපි යමු වීඩියෝ එකට. right හැමදාම වගේ මම ඔයගොල්ලන්ට box එකේ පිටින් මාල් බලා ගන්න තියෙන කියලා ඉවරලා පෙන්නලාම වීඩියෝ එක ඉස්සරහට කරගෙන යන්නම්. right උඩින්ම ඔයගොල්ලන්ට i16 Ultra කියලා watch එකේ name එක බලා ගන්න පුළුවන්. right ඊට පස්සේ ඔයගොල්ලන්ට පල්ලෙහෙන් main key features ටිකක් තියෙන බලා ගන්න පුළුවන්. games available ඒ වගේම lock එකක් තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම මැදින් watch එක බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයගොල්ලන්ට hi watch plus කියන මෙන්න මේ app එක download කරගෙන තියෙන app එක බලා ගන්න පුළුවන්. ඊළඟට watch එකේ color එක බලා ගන්න පුළුවන්. right ඒ වගේම watch එකේ side දෙපැත්තේ නම් කිසිම දෙයක් බලා ගන්න නැහැ. right ඊළඟට watch එකේ අනිත් පැත්ත side එකට ආවම watch ultra space aluminium case 49mm කියලා බලා ගන්න පුළුවන්. model එක i16 ultra කියලා දාලා තිනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට එහා පැත්ත side එකට ආවම watch ultra කියලා බලා ගැනීම හැකියාවක් තියෙනවා. හරි box එකේ උඩ ටික නම් මේ ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. right up බලමු ඊළඟට box එකේ ඇතුල් පැත්තේ මෙතන box එකේ පිටිපස්සේ අපිට මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. right box එකේ පිටිපස්සට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් watch එකේ view එකක්. ඒ වගේම watch ultra space aluminium case 49mm බම්ප් එකක් තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. model එක i16 ultra කියලා බලා ගන්න පුළුවන්. right ඒ වගේම include ලා දෙන දේවල් ටික බලා ගන්න පුළුවන්. certificate වගේක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ දේවල් ටික තමයි box එකේ පිටිපස්සෙත් බලා ගන්න පුළුවන් වෙන්නේ. right අතරම box එකේ පිටින් නම් එහෙම නැත්නම් box එකේදී නම් මෙහෙම තමයි අපිට මේ දේවල් ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. බලමු ඊළඟට අපි box එකේ ඇතුළතදී අපි අපිට මොනවද මේගොල්ලෝ දීලා තින්නේ කියලා බලන්න. right මම මෙන්න මෙහෙම මේක සීල් එක ගලවගෙන box එක unbox කරගන්නම්. right box එක මෙන්න මෙහෙම unbox කරගත්තට පස්සේ ඉස්සෙල්ලාම අපිට strap දෙක බලා ගන්න පුළුවන්. right මෙන්න මෙහෙම අපිට strap දෙක බලා ගන්න පුළුවන්. ඇත්තටම ඔයගොල්ලන්ට මතක ඇති T900 Ultra ඒ වගේම T800 Ultra ඒ watch වලට දුන්න strap එකම තමයි මේකෙදිත් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට wireless charger එකක් බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට අපේ ස්මාර්ට් වොච් එක බලා ගන්න පුළුවන්. ඊට අතරම අපිට අනිත් වොච් වල වගේම තමයි normally දීලා තියෙන මේ දේවල් ටික තමයි box එකේදී නම් අපිට වෙන කිසිම දෙයක් බලා ගන්න නැහැ. ඒ වගේම මතක් කරනවා මේකෙදී අපිට user manual එකක්වත් බලා ගැනීමේ හැකියාවක් නැහැ. අනිත් වොච් වල නම් user manual එකක් තිබ්බා. නමුත් මේකෙදී අපිට user manual එක බලා ගැනීමේ හැකියාවකුත් නැහැ. right මම ඒ වගේම මතක් කරනවා මේ charging ඒ කියන්නේ cable එක අපිට pin දෙකකින් තමයි connect වෙන්න තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ මතක ඇති මම අරන් ආව T800 Ultra smart watch එකේ review එකක්. ඒකෙදී නම් full wireless විදිහට තමයි charge එක තිබ්බේ. නමුත් මේකෙදී අපිට pin දෙකක් තමයි connect වෙන්න තියෙන්නේ. ඒ වගේම අපිට ඔයාලට මතක ඇති T900 Pro Max L කියන smart watch එකෙත් තිබ්බේ pin දෙකක් connect වෙන්න. ඊළඟ strap දෙකෙන් කතා කරලා ටිකක් ශක්තිමත් sharp strap දෙකක් බලා ගන්න පුළුවන්. ඇත්තටම කාලයක් පාවිච්චි කරන පුළුවන් strap දෙකක් ඇත්තටම ඔයගොල්ලන්ට මතක ඇති මේ strap දෙක ඇත්තටම අතර ගොඩක් පහසුයි. අනිත් watch වලට වගේම මේ watch එකටත් ඒ strap දෙකම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. right ඇත්තටම watch එක ගැන කතා කරොත් ඔයගොල්ලන්ට පේනවා glossy finish එකක් තමයි මෙතනදී බලා. ඒ කියන්නේ matte finish එක තමයි මෙතනදී බලා ගන්න පුළුවන් වෙන්නේ. side එකට ආවට පස්සේ volume rocker එක, main microphone එක, power button එක, ඒ වගේම පිටුපසට ආවට පස්සේ main sensor ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම pin එක connect වෙන්න තියෙන, ඒ කියන්නේ charging cable එක connect වෙන්න තියෙන pin දෙක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ aluminium plus ceramic වලින් තමයි build කරලා තියෙන එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ එහා පැත්තට ආවට පස්සේ main speaker එක වගේම අපිට shortcut button එකකුත් emergency button එකකුත් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. right මම ඊළඟට ඔයගොල්ලන්ට පෙන්නන්නම් watch එක on කරලා අපිට කොහොමද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. right ඔයගොල්ලන්ට 10000ක් ගන්න පුළුවන් මේ watch එක මොන වගේද කියන කාරණාව. ඒ කියන්නේ මොන watch එකකටද compare කරන්න පුළුවන් කියන කාරණාව. මොකද ඔයගොල්ලන්ට මතක ඇති T900
Ultra S කියන ස්මාර්ට් වොච් එකේ රිවිව් එක ඔයගොල්ලෝ මතක ඇති. ඒ වොච් එක විදිහමයි මේකෙදිත් තියෙන්නේ. ඒ කියන්නේ ගේම් එකක් ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ලොක් එක තියෙනවා. ඒ දේවල් Ultra S එක වගේම තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ටච් සෙන්සර් එකත් හොඳ ටච් සෙන්සර් එකක් මේකෙදි අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම සෙටින් ගොඩක් බලා ගන්න පුළුවන් මේකෙදි. ස්ටයිල් ගොඩක් බලා ගන්න පුළුවන්. වොච් ෆේසස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඒ වගේම iWatch Plus කියන ඇප් එක තමයි මේකෙදිත් ඔයගොල්ලෝ යූස් කරන්න ඔයගොල්ලෝ මතක ඇති. T900 Ultra S කියන ස්මාර්ට් වොච් එකේ iWatch Plus කියන ඇප් එක තමයි ඔයගොල්ලෝ යූස් කරන්න තිබ්බේ. මේකෙත් අන්නේ ඇප් එකම තමයි ඔයගොල්ලෝ යූස් කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මේකෙදි QR code එක ස්කෑන් කරලා iWatch Plus කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් Play Store එකකින් ගිහලා ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ විදිහටම ඔයගොල්ලන්ට සෙන්සර් එක වැඩ කරන විදිහ පොඩ්ඩක් පෙන්නන්නම්. ඇත්තටම හැමදාම කියන කතාව 100% accurate නැහැ. නමුත් තියෙනවට තියෙනවා. right? ඒ වගේම මේකෙදි ස්ටයිල් 6ක් බලා ගන්න පුළුවන්. මතක ඇති අනිත් ඔච්චර වගේම මේකෙදි ඒ ස්ටයිල් 6 ඒ ස්ටයිල් විදිහට තමයි බලා ගන්නත් පුළුවන් වෙන්නේ. right? ඒ වගේම ඔයගොල්ලෝ මතක් කරගන්න ඕන ඔයගොල්ලන්ට අර ඇප් එකකින් iWatch Plus කියන ඇප් එකෙන් watch faces වෙනස් කරගෙන හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට message push ඒ දේවල් කියන message එක ආවට පස්සේ vibrate වෙන විදිහට මේ කෝල් එකක් ආවට පස්සේ vibrate වෙන විදිහට message එක කියව ගන්න. ඒ හැමදේම ඔයගොල්ලන්ට ඇප් එක හරහා කරගෙන මේ හැකියාවක් තියෙනවා. ඔයගොල්ලෝ පුළුවන් Play Store එකට ගිහිල්ලා iWatch Plus කියලා search කරලා ඇප් එක download කරගන්න. ලෝගෝ එකේ තියෙන ඇප් එක. ඊළඟට ඔයගොල්ලන්ට පුළුවන් මේකේ තියෙනවා QR code එක. QR code එක ස්කෑන් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඒත් ඇප් එක download කරගන්න. right මෙන්න මේ විදිහටම ඔයගොල්ලන්ට ස්ටයිල් එක වෙනස් කරලා පෙන්නන්නම්. අතන මේ ස්ටයිල් ලස්සන ස්ටයිල් ටිකක් තියෙනවා බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒ වගේම හොඳ watch faces ටිකකුත් මේකෙදී අපිට normally දීලා තිනවා. බලා ගැනීම හැකියාවක් තියෙනවා. right ඇත්තටම අනිත් watch වල වගේම ඔයගොල්ලන්ට app එකට connect කරලා ඒ watch එකෙන් කරන්න තියෙන දේ ඒ විදිහටම මේකෙදිත් කරගෙන මේ හැකියාවක් තියෙනවා. price එකට ඇත්තටම ලොකු සාධාරණයක් කරලා තියෙනවා. මොකද ඒකට හේතුව අනිත් watch වලට සාපේක්ෂව කියන නෙමෙයි. නමුත් අනිත් watch වල වගේම තමයි මේ දේවල් ටික ඒ විදිහටම කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම සඳහන් කරන කාරණාවක් තමයි මේකදී අපිට ලොක් පහසුකමක් දීලා තියෙනවා. ඒ වගේම ගේම් පහසුකමකුත් දීලා තියෙනවා. ඒක නිසා ඔයගොල්ලන්ට ඇත්තටම ප්‍රයිස් එක ලොකු සාධාරණයක් කරලා තිනවා. කොහොමද අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ මතක තියා Ultra S ඒ කියන්නේ T900 Ultra S කියන ස්මාර්ට් වොච් එකේදී ඔයගොල්ලන්ට ගේම් පහසුකමක් තිබ්බා. ඒ විදිහට මේ විදිහට තමයි ඩිස්ප්ලේ සයිස් එකත් ඒ දේවල් ඔක්කොම සමානව බලා ගන්න පුළුවන්කමක් තිබ්බා. ඇත්තටම මේකත් ඒකෙම කොපියක් වගේ ඔයගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. නම තමයි පොඩ්ඩක් වෙනස් වෙන්නේ. මේක i16 Ultra නමුත් අරක T900 Ultra S කියන ස්මාර්ට් වොච් එක. right ඊළඟට මම ඔයගොල්ලන්ට මේකේ ස්ටෙප් දෙක දාලා පෙන්නන්නම් කොහොමද අපිට මේක view එක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඇත්තටම ඔයගොල්ලන්ට දාලා පෙන්නන්න දෙයක්වත් නැහැ. මොකද ඒකට හේතුව ඔයගොල්ලෝ Ultra S එක දැකලා තියෙනවනේ කොහොමද T900 Ultra S එක දැකලා තියෙනවා. ඒ නිසා මේ දාලා පෙන්නන්න දෙයක්වත් නැහැ. නමුත් ඔයගොල්ලන්ට ඒක අඩුවක් නිසා මම ඒක දාලා පෙන්නන්නේ. ඇත්තටම Ultra S එකම තමයි T900 Ultra S එකම තමයි ඒ විදිහම තමයි කිසි අඩුපාඩුවක් එහෙම නැත්නම් කිසිම වෙනසක් ඔයගොල්ලන්ට හිතෙන්නේ නැති විදිහට මේකත් බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. right ඊළඟට මේකේ setting ටිකත් ඒ විදිහටම ඒ කියන්නේ Ultra S එකේ setting විදිහටම බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ compare කරගන්න අවශ්‍යතාවය තියෙන ඔයගොල්ලන්ට පුළුවන්. මම පළවෙනි description එකේ දාලා තියෙනවා T900 Ultra S කියන මම අරන් ආපු review එක. ඔයගොල්ලන්ට ඔය description එකේ link එකට ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ එක බලලා මේකට එන්න ඔයගොල්ලන්ට ඒක බැලුවේ නැත්නම් බලලා මේකට එන්න ඔයගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන් මම කියන කාරණාව. ඇත්තටම ඔයගොල්ලන්ට මේ වීඩියෝ බැලුවට පස්සේ තේරෙයි මම මොකද්ද කියන්නේ T900 Ultra S එකම තමයි මේ තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට අදහසක් කියන්නේ ඔයගොල්ලන්ට ඔළුවට ඒ අදහසක් ඇත්තටම ඒකම තමයි කියලා ඔයගොල්ලන්ට හිතේ. right ඊළඟට මෙන්න මේක මම ඉස්සෙල්ලා කිව්වා ඔයගොල්ලන්ට ගේම් එකක් ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා කියලා. ෆ්ලයිට් මෝඩ් කියන මේ ගේම් එක ඔයගොල්ලෝ මතක තියා Ultra S එකෙත් එමෙතන Ultra එකෙත් මෙන්න මේ ගේම් ටිකම කියන්නේ T900 එකේ මේ ගේම් ටිකම බලා ගන්න පුළුවන්කමක් තිබ්බා. ඔයගොල්ලන්ට මතක ඇති. ඔයගොල්ලෝ නැත්තරම එකපාරට මතක් වෙන්න ඕන මේ watch faces ටිකමයි තිබ්බේ, මේ games ටිකමයි තිබ්බේ, මේ features ටිකමයි තිබ්බේ. නම විතරනේ වෙනස් වෙලා තියෙන්නේ කියලා ඔයගොල්ලන්ට එකපාරට අනිවාර්යෙන් අදහසක් එන්න ඕනි. නමුත් ඔයගොල්ලන්ට එක දෙයක් මේකෙදි ඩිෆරන්ස් එකක් ඔයගොල්ලන්ට එළුවට එන්න ඕන. මොකද ඒකේ හේතුව මේකෙදි තියෙන්නේ පින් දෙකක්. ඒ කියන්නේ charge connect වෙන තියෙන පොඩි පින් දෙකක්. නමුත් Ultra S එකේ නැත්නම් Ultra එක ගන්න බෑ. මොකද Ultra S එක තමයි display size එකත් ඔක්කොම සමාන වෙන්නේ. Ultra එකේදී ඔයගොල්ලන්ට full wireless charger එකක් තමයි හම්බුනේ. නමුත් මේකෙදි පින් දෙකක් තමයි connect වෙන්න තියෙන්නේ. ඒක මතක් කරගන්න ඕන ඔයගොල්ලන්ට iWatch Plus කියන app එකම තමයි watch
T900 Ultra S කියන ස්මාර්ට් වොච් එකේත් අපිට බලා ගන්න පුළුවන්කමක් තිබ්බේ. ඒ වගේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පාස්වර්ඩ් සෙටින් ගිහිල්ලා පාස්වර්ඩ් එකක් උනත් දාගන්න පුළුවන්. ඇත්තට මේ පාස්වර්ඩ් එක එන්නේ ඔයගොල්ලෝ වොච් එක ඔන් කරලා ඕෆ් කරලා ඔන් කරද්දී තමයි මෙතන මෙන්න මේ පාස්වර්ඩ් එක එන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් කැමති පාස්වර්ඩ් එකක් දාගෙන ඔයගොල්ලන්ගේ වොච් එකේ සිකියුරිටි එකත් වෙනස් කරගන්න. රයිට් ඒ වගේ මතක් කරගන්න මේකේ මම ඉස්සෙල්ලා කිව්වා ඔයගොල්ලන්ට ඇලුමිනියම් පස් සෙරමික් කියන බිල්ඩ් එකෙන් තමයි කරලා තියෙන්නේ. ඇත්තට හොඳ ප්‍රොටෙක්ට් එකක් තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. ඇත්තට water and dust resistant කියලා තිබ්බ කියලා ඔයගොල්ලෝ එක කරන්න යන්න එපා. මොකද ඒකට හේතුව මේකේ mid range price යන නිසා ෂුවර් නැති නිසා. ඊළඟට ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට QR code එක ස්කෑන් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේක දාලා app එක download කරගන්න. ඇත්තටම ස්කෑන් කර කර ඉන්න දෙයක් නැහැ. iWatch Plus කියලා Play Store එකෙන් search කරපුවම ඔයගොල්ලන්ට පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව app එක download කරගන්න. හරි මම හිතනවා අද වොච් එක සම්බන්ධයෙන් කියන්න ඕනේ හැමදේම මම ඔයගොල්ලන්ට කියන්න ඇති කියලා. ඒ වගේම මම හිතනවා ඔයගොල්ලෝ අද මේ වොච් එක සම්බන්ධයෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්නත් ඇති කියලා. හරි එතන වීඩියෝ එක කරන තමයි හදන්නේ. වීඩියෝ එක කරන කලින් මතක් කරනවා මොනවද මතක් කරා වගේම ඔයගොල්ලෝ තාම මේ channel එක ගලත් කෙනෙක් පොළේ දෙනවා subscribe button එක press කරලා channel එකට එකතු වෙන්න පුළුවන්. ඒ වගේම ඊට අපිට තියෙන bell icon එකත් ඔයාලා දාලා තියාගත්තොත් තමයි මම දාන මේ වටන videos content reviews ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙන්නේ. right ඒ වගේම ඔයගොල්ලන්ට මෙන්න මේ watch එක මෙතනදී ගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒකට අදාළ contact details ටික මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් මේ numbers වලට කතා කරලා watch පිළිබඳව වැඩිදුර විස්තර දැනගන්න. ඒ වගේම යාලා හොඳ customer service එකකුත් ලබා දෙනවා. ඒ වගේම හොඳ product එකකුත් ලබා දෙනවා. ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් නැතුව බය වෙන්නේ නැතුව ඔයගොල්ලන්ට order එක කරගන්න පුළුවන් ගෙදරටම. ඒ කියන්නේ world wide. ඒ කියන්නේ world wide කියන්නේ ලංකාව පුරාටම ඒගොල්ලෝ deliver කරනවා කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලන්ට කිසිම බයක් වෙන්නේ නැතුව order කරගෙන හැකියාවක් තියෙනවා. right එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකක් හමුවෙමු. හැමෝටම සුබ දවසක්.